හරි ලස්සන කන්දක්. ඒ කන්දේ මේ මැදින් ගලවගෙන ආපු පස් ටික අර එතනින් පහළට යනකම්ම ගිහිල්ලා තියෙනවා. හරි ලස්සන ගලක් නැත්තම් ඒ කන්දනේ. මහා ලොකු නායක් ඇවිත් තියෙනවා. ඒක නම් මෙතන පහළට යනකම්ම ගිහිල්ලා මේ. පේනවද? මේ මෙතන කන්දේ උඩ උඩ හරි ලස්සන කන්දක්. ඒ කන්දේ මේ මැදින් ගලවගෙන ආපු පස් ටික ගලුත් එක්ක ඇවිල්ලා මේ පාරට එනකන් ඇවිල්ලා මෙතනින් පහළට ගිහිල්ලා මෙතනින් සෑහෙන පහළට යනකන් ගිහිල්ලා තියෙනවා. මං හිතන්නේ සෑහෙනම පහළට ඉන්න පෙන්නන්න ඔයාලට. මගේ අම්මෝ පේනවද? අර එතනින් පහළට යනකම්ම ගිහිල්ලා තියෙනවා. කැලෑව ගස් ඔක්කොම ගලවගෙන මෙතන පහළ මං හිතන්නේ ඔයක් ඇත්තේ එතෙන් යනකම්ම ගිහිල්ලා තියෙනවා. හිතා ගන්න බැරි විදිහට ලොකු හානියක් වෙලා තියෙනවා ඒ නායෙන් නම්. මේ පේනවද? මේ පැත්තේ ඇවිත් තියෙන ඉතින් ඒක තමයි පුදුම විදිහ. හරි ලස්සන ගලක් නැත්තම් ඒ කන්දනේ. මේ දුවින් වැහිලා තියෙන හරි අපූර්ව කන්ද ඇතුලේ හැංගිලා තිබ්බ රුදුරු බව තමයි පේනවද මේ පාරවල් වහගෙන යන්න තරම් පස් කණ්ඩි ගල් ගලවගෙන ඇවිත් තියෙනවා.